දෙනා. ඔන්න ඉතින් අදත් අහනවා සදෙව් කෝ කියලා. බෑනේ කරන්න. මෙච්චර වැදගත් දෙයක් කතා කරන්න යන වෙලේ ප්‍රාර්ථනා අහනවා සදෙව් කෝ. Sorry girl, ඔයාගේ සිහින කුමාරයා අද වෙන වැඩකට බිසි වෙලා ඉන්නේ. හරි එහෙනම් මෙහෙමයි ළමයි. අපේ මිස්ටර් විපුලට ඔයගොල්ලන්ට වැදගත් දේවල් ටිකක් කියන්න තියෙනවලු. අපි අර චාන්ස් එක දෙමුනේ. නේ දා කියපු ගමන්ම හා හාලෝ. තාත්තා කතා කරා. එහෙමයි ළමයි. අපි ආදරය කරද්දි වත්පොහොසත්කම්, ධනෙ, බලය වැදගත් වෙනවා. ඔයාලා මොනවද ඒ ගැන හිතන්නේ? කියමු බලන්න. ආ මේ කියන ගමන් කට්ටිය හાર્ට් දානවා මේ. දැක්කනේ ඔක්කොටම මේ ප්‍රශ්න තමයි තියෙන්නේ. ඇත්තට මේ ආදරය කියන්නේ හරි පුදුම දෙයක් නේ. Love in first sight. දැක්ක ගමන් ආදරයක් ඇති වෙන්න පුළුවන්. ඒක ප්ලෑන් කරලා එන දෙයක් නෙවෙයි නේද රෝසි ඩාර්ලිං? හැබැයි මේ ඒකට ධනෙ බලය බලපානවද? ඇත්තටම විපුලස් ෆැමිලි.